සුබ දවසක් යාළුවනේ. මෙනෝටෙක් YouTube channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්නේ PC game ගන්න කට්ටියගෙන් සුපිරිම ගේම් එකක් තමයි. භයානකම ගේම් එකක් තමයි යාළුවනේ. අපි ඩවුන්ලෝඩ් කරලා බලමු. ඒකට යාළුවනේ BlueStacks කියන software එක ඕන වෙනවා. මං BlueStacks කියන software එක ඩවුන්ලෝඩ් කරන වීඩියෝ එක කලින් වීඩියෝ එකේ දාලා තියෙනවා. ඔයාලා ඒක බලලා BlueStacks එක ඩවුන්ලෝඩ් කරලා ඩවුන්ලෝඩ් කරගන්න යාළුවනේ. මෙතන යාළුවනේ අපි සර්ච් කරාම BlueStacks කියලා. BlueStacks එක ලෝඩ් වෙනවා යාළුවනේ. ග්‍රැනි යාළුවනේ 1 2 3 කියලා තියෙනවා. අපි අද 3 ඩවුන්ලෝඩ් කරන්නේ කොහොමද කියලා බලමු යාළුවනේ. BlueStacks එක ඩවුන්ලෝඩ් කරගත්තාම යාළුවනේ Free Fire phone එකේ තියෙන ඕනම ගේම් එකක් ගන්න පුළුවන් යාළුවනේ. මෙතන යාළුවනේ සර්ච් කරන්න ග්‍රැනි 3 කියලා. ග්‍රැනි 3 කියලා සර්ච් කරන්න යාළුවනේ. එතන යාළුවනේ උඩම තියෙනවා ග්‍රැනි 3 කියලා. ඒ ක්ලික් කරන්න යාළුවනේ. එතන යාළුවනේ play Granny 3 on PC for MacBook කියලා තියෙනවා. එතන යාළුවනේ PC එකකින් හෝ MacBook එකකින් තමයි ගන්න පුළුවන් යාළුවනේ. මේකට යාළුවනේ මං දන්න විදිහට MB 100ක් වගේ තමයි යාළුවනේ යන්නේ. එතන යාළුවනේ ඔයාලගේ නම් පෙන්නන්නේ ඩවුන්ලෝඩ් කියලා. මෙතන මම ලන්ච් කියලා පෙන්නන්නේ මං ඩවුන්ලෝඩ් කරලා හින්දා යාළුවනේ. ඔයාලා මෙතෙන් ඩවුන්ලෝඩ් කරගන්න යාළුවනේ. MB 100යි තියෙන යාළුවනේ. මං චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් බෙල් අයිකන් එක දාලා ඕල් පේජ් දාගන්න යාළුවනේ. මං ග්‍රැනි ගහන වීඩියෝ ලයිව් අරන් එනවා යාළුවනේ. ඔයාලට ඒකත් බලා ගන්න පුළුවන් යාළුවනේ. එහෙනම් යාළුවනේ අලුත් වීඩියෝ එකෙන් හම්බෙමු. ගිහිල්ලා එන්න සුබ දවසක්.